සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඉතින් වැලියබල් එකේ channel එකෙන් ක්‍රිප්ටෝකරන්සි වීඩියෝ සීරීස් එක කියන තවත් වීඩියෝ එකක් තමයි ඔයාලා මේකත් වෙලා ඉන්නේ. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන ගොඩක් වටින වීඩියෝ එකක් වේවි ගොඩක් කට්ටියට මුල ඉඳන් ඉගෙන ගන්න. මොකද අද chance එකක් තියෙනවා මේ දවස්වල අපිට ක්‍රිප්ටෝකරන්සි වල ඉන්වෙස්ට් කරන්න. මම කියලා දෙන්නම් මොකක්ද මේ මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් මතක් කරන්න ඕනේ විශේෂයෙන්ම අපේ channel එකේ playlist වලට ගියාට පස්සේ මෙතන තියෙනවා ක්‍රිප්ටෝකරන්සි මුදල් සොයන්න කියලා A to Z video series එක අපිට කරගෙන යනවා. ඉතින් ඒක ඔයගොල්ලන්ට බලන්න පුළුවන් channel එකේ අනිත් videos උත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් cryptocurrency video series එක මේ playlist එකේ බලුවාම කිසිම දැනුමක් නැති කෙනෙක්ට වුණත් මුදල් හොයන්න මුල ඉඳගෙන මේක බලුවාම ඔයාලට පුළුවන් වෙනවා. ඒ වගේම පල්ලෙහා description එකේ අපේ Telegram group එක තියෙනවා. ඉතින් ඒකට අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ join වෙන්න. ඒ වගේම ඔයාලා ගාව Payoneer dollars තියෙනවා නම් මාව contact කරගන්න. බැංකුවට ගන්න එපා. මෙහි ලංකාවට rate එක අඩුවෙන් එන්නේ. මාව සම්බන්ධ කරගන්න Telegram group එක හරහා. එතකොට මම Payoneer dollars ටික අරගෙන ඔයාලට වැඩි රේට් එකකට ඔයගොල්ලෝ බැංකුවට ගන්නවට වැඩිය Payoneer dollars ටිකට ඔයාලගේ බැංකුවට ලංකාවේ සල්ලි දීලා ඒ කටයුත්ත විශ්වාසනීයව කරලා දෙන්නම්. හරි. ඉතින් අපි යමු අද වීඩියෝ එකේ කොටසට. හරි. ඉතින් මම දැන් ඇවිල්ලා තියෙන්නේ BTC වලට. ඉතින් මම ඔයගොල්ලන්ට කිව්වා BTC කියන්නේ ක්‍රිප්ටෝකරන්සි වල මුල්ම coin එක කියන්නේ උපත තමයි Bitcoin කියන්නේ ක්‍රිප්ටෝකරන්සිස් වල. හරි. ඉතින් මේකත් coin එකක්. මම ඔයගොල්ලන්ට ඊයේ ගෙනාවු වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට කිව්වා විශේෂයෙන්ම ඕගොල්ලෝ වෙනත් coin එකක වුණත් spot trading හෝ future trading කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයා BTC analyze එකකින් පස්සේ තමයි ඒකත් බලලා තමයි ඔයා coin වලට invest කරන්න ඕනේ. මොකද ඔයාලට පේනවා දැන් ටික දවසකට කලින් BTC එක කියන්නේ 2021 දෙසැම්බර් 4 වගේ 4 වෙනිදා වගේ පොඩි ක්‍රෑෂ් එකක් වුණා. ඒ කියන්නේ ඩවුන් එකක් ගියා, ඩම්ප් එකක් වුණා. ඉතින් එතනදී හැම coin එකක්ම වගේ පල්ලෙහාට වැටුණා. ඉතින් එතකොට ඔයා හිතන්න ඔයා වෙනත් coin එකක ට්‍රේඩ් කරන ගමන් ඉන්නකොට මේ වගේ වුණොත් ඒ ට්‍රේඩ් එකෙන් ඔයාව ලොස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට පාඩු වෙන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයා ඕනම coin එකක් එක්ක ගනුදෙනු කරනකොට අනිවාර්යයෙන්ම BTC වල ඇනලයිස් එකක් ගහ ගන්න පුරුදු වෙන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඇනලයිස් ගැන ඔයගොල්ලන්ට කියලා දෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට මම කියලා තියෙනවානේ කිසිම දැනුමක් නැති කෙනෙක්ට උනම් මුලින්ම මේක කරගෙන යන්න පුළුවන් විදිහට මම වීඩියෝ සීරීස් අරන් එන්නේ. නමුත් මේ දවස් වල ඔයගොල්ලන්ට හොඳ chance එකක් තියෙනවානේ. chance එක ගැන පොඩ්ඩක් කතා කරන්න තමයි මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට එක්ක අරගෙන එන්න ඕනේ කියලා මට හිතුනේ. හරි. ඉතින් මොකද්ද මේ chance එක? ඔයගොල්ලන්ට මම කිව්වා අනිවාර්යෙන් BTC ඇනලයිස් එකක් ගහ ගන්න ඕනේ කියලා. ඉතින් BTC වැටුණාට පස්සේ මෙහෙම ඩවුන් එකක් ගියාට පස්සේ මෙච්චර උඩක ඉඳන් BTC ඩවුන් එකක් වුණාට පස්සේ හැම coin එකක්ම වගේ පල්ලෙහාට වැටුණා. හරි? හැම coin එකක් වගේම පල්ලෙහාට වැටුණා. ඉතින් ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි coin එකක් කවදාවත් අප් වෙද්දි නෙමෙයි ඔයා buy කරන්න ඕනේ. හැමදාම මේක practically ඔයගොල්ලෝ කරන්න ඕනේ දෙයක්. coin එකක් down වෙද්දි තමයි ඔයා buy කරන්න ඕනේ. නැතුව up වෙනකොට up එකේ යනකොට coin එක buy කරලා අපිට profit එකක් ගන්න පොඩ්ඩක් අමාරුයි මේ cryptocurrencies වල. ඒ හින්දා හොඳට මතක තියාගන්න මුලින් ඉඳන් එන කට්ටිය අනිවාර්යෙන්ම coin එකක් පල්ලෙහාට යන්න තමයි මම කිව්වා. වචන දෙකක් කියනවා අපි coin එකක් උඩට යනවා නම් ඒක අපිට bullish කියලා කියනවා. ඒ වගේම coin එක පල්ලෙහාට එනවා නම් අපි ඒකට down ඒ කියන්නේ bearish කියලා කියනවා කියලා. හරිද? ඉතින් coin bearish වෙන්න තමයි down වෙන්න ඕගොල්ලෝ buy කරන්න ඕනේ. ඉතින් මේ BTC එක පල්ලෙහාට වැටෙනවත් එක්ක market එකේ තියෙන හැම coin එකක්ම වගේ පල්ලෙහාට වැටුණා. ඉතින් මෙන්න මේක හොඳ ඉන්වෙස්ට්මන්ට් එකක් ඔයාට ඉස්සරහා මාසය හෝ දෙක අනිවාර්යෙන්ම. මොකද මේක ගොඩ කාලයක් ඉන්න ඕනේ නැහැ. දැන් සමහර දේවල් තියෙනවා ක්‍රිප්ටෝකරන්සිස් වල අපි අවුරුදු ගණන් හෝල්ඩ් කරගෙන ඉන්න තමයි මේක ගන්න. සමහර කට්ටිය එහෙම ඉන්න හෝල්ඩර්ස්ලා. ඉතින් නමුත් මෙතනදී ඔයාට ඉක්මනින් ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් කිසිම රිස්ක් එකක් නැතුව. මොකද BTC පල්ලෙහාට වැටෙනවත් එක්කම අනිත් coin සේරම දේවල් පල්ලෙහාට වැටලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලා buy කරගන්නවා කියන්නේ තව මාසයක් උපරිම දෙකක් යද්දී අනිවාර්යෙන්ම අනිත් coin එක මේ BTC up එකක් යන්න ඕනේ අනිවාර්යෙන්ම. ඉතින් කොහොම වුණත් අනිවාර්යෙන්ම ඕගොල්ලෝ මේ දවස්වල මේ තියෙන මාකට් එකත් අනුව ඕගොල්ලෝ ගාව තියෙන මුදල් වලින් මම කියන්නේ නැහැ ඔයාලා ගාව තියෙන මුදල් ෂෙයාර් එකක් මේක කරන්න කියලා. නමුත් ඔයාට දරා ගන්න පුළුවන් රුපියල් 1000ද 2000ද ඒකේ ඔයා අරගෙන නවත්තලා තියාගන්න ඔයාට අනිවාර්යෙන්ම ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. හරිද? ඉතින් ඒ හින්දා තමයි අද මම පොඩි coin ටිකක් ගැන ඕගොල්ලන්ට කියනවා. මේ coin ඕගොල්ලෝ පොඩ්ඩක් බලන්න. හරි? ඉතින් ඇනලයිස් කරන්න දන්නේ නැති එක්කෙනා නම් ප්‍රශ්නයක් නැහැ. මේ මම කියන coin ටික කොහොමත් අනිවාර්යෙන් ඕගොල්ලන්ට ලබන මාසේ හෝ ඊළඟ මාසේ වෙනකොට ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම ප්‍රොෆිට් එකක් අරන් එනවා. හරිද? ඉතින් ඒ හින්දා තමයි මේ වීඩියෝ එක ඔයාලට අරගෙන ආවේ. ඉතින්
BTC කියන coin එකේ ඔයගොල්ලන්ට ඉන්වෙස්ට් කරන්න පුළුවන්. ඉතින් ඒක ලොකු value එකක් තියෙනවා. ඉතින් මම හිතන්නේ ඇත්තට ලොකු value එකක ගන්න පුළුවන් කෙනෙක් මේ වීඩියෝ එක බලන්න ඇති කියලා. ඉතින් ඒ හින්දා මම ඔයගොල්ලන්ට coin ටිකක් පෙන්වලා දෙන්නම්. ඒ coin ටිකෙන් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම buy කරලා තියාගන්න ඔයාලට පුළුවන් හැකි ප්‍රමාණින් විතරක්. හරිද? නැතුව මේ ණයට අර එහෙම අරගෙන ඔයගොල්ලෝ මේකේ buy කරලා දාලා තියන්න යන්න එපා. මොකද market එක කියන්න බෑ. කොහොම වුණත් market එක up වෙන්න ඕනේ. මේ දවස්වල තියෙන හොඳම opportunity එකක් තමයි මේ දවස්වල ඔයගොල්ලන්ට coin buy කරලා තියාගන්න පුළුවන් නම් ඒක ඔයගොල්ලන්ට ඉස්සරහා ඊට ඉස්සරහා මාසවල ගොඩක් වැදගත් වෙයි ඔයගොල්ලන්ගේ ප්‍රොෆිට් එකක් වාට ලාභයක් ගන්න. හරිද? ඉතින් අපි බලමු මුලින්ම මම ඔයගොල්ලන්ට කියන්නම් මෙන්න මේ ADA කියන coin එක අපි බලමු. ADA කියන coin එක මෙන්න මේ coin එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වේවි. මේකෙන් ඔයගොල්ලන්ට පුළුවන් නම් මොකද මේ coin එක පොඩි අඩු මුදලකට තමයි තියෙන්නේ. හරි. ඉතින් ඒ හින්දා මේක දැනට ඩොලර් 1යි දැන් යනවා මාකට් එක ඩොලර් 1.40කට වගේ. ඉතින් මේක මේ හරියට ඔයගොල්ලන්ට ඇවිල්ලා දිනවා පේන 1.24ත් වගේ ඇවිල්ලා දින. ඉතින් මේ හරියේදී මේ BTC එක වගේම දැන් මේ BTC එකට ආවත් දැන් ඉන්න මෙතනින් BTC එකට ඔයගොල්ලන්ට පේන මේ වගේ පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා. එතකොට මේ coin එකෙත් බලන්න අර මං ඉස්සෙල්ලා කිව්වේ BTC වැටෙනකොට අනිත් coin උත් වැටෙනවා. මෙහෙම වැටලා තියෙනවා. ඉතින් මේ හරියේදී buy කරපු එක්කෙනෙක්ට මෙතනදී profit ගන්න තිබුණා. මෙතනදී profit ගන්න තිබුණා. එයාට spot එකේ අරගෙන තියාගෙන හිටියා නම් එයාට දැන් මෙතන මේ තියෙන පල්ලෙහා මෙතන දෙසැම්බර් 6 හරිද? දෙසැම්බර් 6 වගේ තමයි මෙතනදී ගත්ත එක්කෙනෙක් ගන්න ඇත්තේ. ඊට පස්සේ එයා මෙතනදී විකුණුවා නම් දෙසැම්බර් 7 එක දවසකදී එයාට ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් හැකියාව වෙලා තියෙනවා. හරිද? ඉතින් ඒ හින්දා මෙතනදී අරගෙන මම කිව්වා අපි normally අපි practically මේ cryptocurrency market එකෙත් වෙන්නේ පල්ලෙහාදී අඩු මට්ටමේදී මොනවා හරි අරගෙන ඒක වැඩි මට්ටමකදී විකුණනවා. ෆෝන් එකක් අඩුවකදී අරගෙන ෆෝන් එක වැඩි වෙනකට විකුණනවා. ඉතින් ඒ වගේ දෙයක් තමයි මෙතනදී වෙන්නේ. හරි. ඉතින් මේ ADA කියන කඩානෝ coin එක මේක ගොඩක් හොඳ project එකක්. මේක අනිවාර්යයෙන්ම up trend එකකට යන්න ඕනේ BTC එකත් එක්ක. ඉතින් මේක තිබුණා මම ඔයගොල්ලන්ට පොඩක් උඩට ගිහිල්ලා පෙන්නන්න. දෙකයි මේ මෙතන මේ දිගට බලන්න මෙන්න මෙතන තියෙන price එක වැටලා ඔයගොල්ලන්ට පේනවා ඇති 2.38කට 7.238කට. ඉතින් දැන් යන price මේක මීට වැඩිය උඩට ගියා. හරි. මේ දැන් මේ BTC එකත් එක්ක තමයි මෙච්චර පල්ලෙහාට වැටුනේ. අනිවාර්යයෙන්ම මේක උඩට යන්න ඕනේ කිසිම ප්‍රශ්නයක් නැහැ. බය වෙන්න දෙයක් නැහැ. මාසයක් දෙකක් වාට hold කරලා තියාගන්න පුළුවන් ගාණින් මුදල් ප්‍රමාණයෙන් වා ගන්න. හරිද? ඉතින් මෙතන දැන් මේක මේ හරිය තින්නේ වාට මේ හරියෙන් spot එකෙන් buy කරලා තියාගත්තත් වාට අර හරියෙන් limit order එකක් දාලා තියන්න පුළුවන්. වීඩියෝ එක බැලුව නැති එක්කෙනෙක් ඉන්නවා නම් ලිමිට් ඕඩර් ස්පොට් එකේ කොහොමද ඕඩර් එකක් දාන්නේ මේ හැම දෙයක් ගැනම මම වීඩියෝ සීරීස් එක කරලා තිනවා. අපි ප්ලේලිස්ට් එකට ගිහිල්ලා බලන්න. එතනදී පොඩ්ඩක් දිග වෙයි මේ වීඩියෝ එක ගණන් ගන්න එපා. ඒක බලලා ඉගෙන ගන්න දන්නේ නැති එක්කෙනෙක් ඉන්නවා නම් තව කට්ටියක් අහලා තිබ්බ මගෙන් මැසේජ් දාලා මේක කෝස් එකක් කරන්න ඕනමද කියලා. ඉතින් නමුත් මේක කෝස් එකක් කරන්න ඕනේ නැහැ. මම කෝස් කරනවට බයින්න යන්නෙත් නැහැ. කරන කට්ටියක හරියට කරනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් මගේ මතය මම කියන්නේ මගේ මතය පර්සනලිව කෝස් එකක් කරන්න ඕනේ නැහැ. ඔයාලට මේ මගේ වීඩියෝස් නෙවෙයි YouTube එකේ ගොඩාක් වීඩියෝ තිබෙනවා. ඇත්තටම මාර්ම වැදගත් මන් දන්නේ නැහැ කෝස් වල තියෙනවද කියලා. ඉතින් ඇත්තටම පට්ට වැදගත් වීඩියෝස් තියෙනවා. ඉතින් මේ හැම එකම බලන්න මේ මගේ channel එක බලන්න නිකන් ඉන්න එපා. යන්න හැම තැනම ක්‍රිප්ටෝ ගැන හොයන්න. හරිද? ඉංග්‍රීසි channel තියෙනවා ගොඩක් powerful ඔයගොල්ලන්ට knowledge එක දෙන. ඒ හැම එකම බලන්න. හරිද? හැම එකම බලලා ගන්න පුළුවන් හැමදේම ගන්න. මොකද මේ cryptocurrency market එක කියන්නේ දවසෙන් දවස අප්ඩේට් වෙන එකක්. අපිට හැමදාම ඉගෙන ගන්න දේවල් තියෙනවා. මටත් තවත් ඉස්සරහට ගොඩාක් දේවල් තියෙනවා ඉගෙන ගන්න. ඒ හින්දා අනිවාර්යයෙන්ම හැම කෙනෙක්ගේම වීඩියෝස් බලන්න. මගේ විතරක් බලන්න නිකන් ඉන්න එපා. මගෙත් බලලා දෙයක් ගන්න අනිවාර්යයෙන්ම හැමෝගෙම වීඩියෝස් බලන්න. හරිද? හැම channel එකකම තියෙන වීඩියෝස් බලන්න ගන්න පුළුවන් දේ අනිවාර්යයෙන්ම ගන්න කියලා තමයි කියන්න ඕනේ. හරි. ඉතින් කඩානෝ coin එක ඔයාලට පුළුවන් ගන්න. ඊට පස්සේ මෙන්න මේ Solana කියන coin එකත් ඔයාලට පුළුවන් buy කරන්න. හරිද? මොකද දැන් මේක 194 යන්නේ. මේක ගියා මේ ටික දවසේ 242ටත් ගියා. ඉතින් මේක ලොකු profit එකක් ගන්න පුළුවන් ඔයාලට මේ coin එකනොත්. ඒ හින්දා අනිවාර්යයෙන්ම හොඳ opportunity එකක්. මේකත් BTC එක්ක බැස්ස coin එකක්. ඉතින් මේක අනිවාර්යයෙන්ම උඩට යනවා. ඒ හින්දා අනිවාර්යයෙන් මේකත් ගන්න පුළුවන් ඔයාලට. හරි. ඊට පස්සේ
මෙන්න මේ AVEX හරිද මේ නම් ටික ඔයගොල්ලන්ට වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් AVEX ඔයගොල්ලන්ගේ සර්ච් බාර් එකේ ඔයගොල්ලන් ෆෝන් එකේ මම කිව්ව කොහොමද සර්ච් කරලා ගන්න කියලා වීඩියෝ එක බලන්න බලපො නැති එක්කෙනා නම් එතනින් ගන්න පුළුවන් මේ AVEX කියන coin එකත් හොඳට ගොඩක් හොඳයි මම එක එක දැනට පැහැදිලි කරලා නෑ දැන් මම කිව්වනේ විස්තරේ ඒ හින්දා මම පොඩ්ඩක් පෙන්නන්නම් coin එක ඉතින් බැස්මක් තියෙනවා ඔයාලට අනිවාර්යෙන් මේක දැන් යන්නේ 92 මේක 127ට ගිහපු coin එක තව උඩට ගිහිල්ලා ඉතින් මම මේක ඇදලා බලන්නේ නෑ මේ තව උඩට ගිහිල්ලා දින 147ට වෙනකන් ගිහිල්ලා දිනවා ඉතින් අනිවාර්යෙන් මේ coin එකත් හොඳ coin එකක් හොඳ project එකක් හරි ඊට පස්සේ අපි බලමු මෙන්න මේ මනා කියන එකත් හොඳයි හරි මම එක දිගට coin ටික පෙන්නගෙන යන්නම් මේ මම කරපු පොඩි ඇනලයිස් එකක් තියෙන එක ගණන් ගන්න එපා හරි ඉතින් මනා කියන එක මේ coin එකත් ගොඩක් හොඳයි කිසිම ප්‍රශ්නයක් නැහැ හරි ඊට පස්සේ matic හොඳයි matic coin එක හොඳයි ඒ වගේම දැන් මම පෙන්නගෙන යන්නම් මොකද වීඩියෝ එක දිග වෙන හින්දා ඊට පස්සේ ඔයාලට XRP හොඳයි මේ XRP කියන coin එක ගොඩක් හොඳයි ඒකත් ගන්න පුළුවන් ඔයාලට හරිද ඉතින් ඒ වගේම Doge එක හොඳයි Doge එක අරගෙන තියාගන්න ඉස්සරහට ලොකු අප් එකක් යාවි මම හිතන විදියට අනිවාර්යෙන්ම මේක කොහොමත් අප් වෙනවා මොකද දැන් ඩවුන් එකේනේ තියෙන්නේ ඒ හින්දා මේක කොහොමත් අප් වෙනවා ඒ හින්දා කිසිම ප්‍රශ්නයක් නෑ ඔයාලට එතකොට dot එක ගන්න dot එකත් හොඳ coin එකක් මේක බහැලා තින්නේ මේකෙන් මේකේ dot එකේ දැන් ඔය හිතන්නකෝ දැන් යන්නේ 29 නේ මේකට 30ට ගියත් ලොකු profit එකක් එනවා අපිට ඒ හින්දා කිසිම ප්‍රශ්නයක් නැහැ එතකොට ඔයාලට ගන්න පුළුවන් sand මෙන්න මේකත් සුපිරිම coin එකක් මේකත් ගන්න ඕගොල්ලෝ මේ මම ස්පොට් එකේ කියන්නේ මේ කොම දේවල් ස්පොට් එකේ කියන්නේ ඒ හින්දා ස්පොට් එකෙන් ඔයාලට ගන්න පුළුවන් ඒ වගේම EGLD කියන coin එකත් මේකත් හොඳයි ඔයාලට ස්පොට් එකෙන් ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ මේ එක්කම ඩවුන් එකේ තියෙන ඕගොල්ලෝ පේනවා එකම chart වල හැම coin එකම වගේ මේකක් තමයි ගිහිල්ලා තින්නේ ඕගොල්ලන්ට පේනවා XLM මේ coin එකත් ගොඩක් හොඳයි මේ ගොඩක් අඩු මුදලට තින්නේ හින්දා මේකත් හොඳ මේක 0.29යි හරිද එතකොට මේක ගිහිල්ලා තියෙනවා අපි දැන් මෙහෙම බැලුවොත් දැන් මම ඇදලා බලන්නේ නැහැ මෙතන 7.36ට වෙනකන් ගිහිල්ලා තියෙනවා ඉතින් ඔයගොල්ලෝ පේනවනේ මේක ඊට වැඩිය ගිහිල්ලා ඇති අනිවාර්යෙන්ම උඩ බැලුවත් හරි ඉතින් මේ coin එකත් ගොඩක් හොඳයි ඔයාලට ගන්න පුළුවන් නම් එතකොට AVEX ADA matic mana Doge wet එකත් හොඳයි හරි මේ මම දැන් ටිකක් මතක් වෙන කියන්නේ මේ වගේ ඕගොල්ලන්ට අරගෙන තියාගන්න පුළුවන් නම් ඉස්සරහට ගොඩක් හොඳයි හරි wet coin එකත් හොඳයි ඉතින් ඕක ගැන තමයි අද මට මේ වීඩියෝ එකෙන් කතා කරන්න ඕනේ අනිවාර්යෙන් බලන්න මේ BTC එක වගේ මේව පල්ලෙහාට ඩවුන් එකට ඇවිල්ලා මේවා අනිවාර්යෙන්ම උඩ යන්න ඕනේ හොඳ opportunity එකක් ඔයාලට profit එකක් ගන්න spot trading වල හරි එහෙනම් ඉතින් වීඩියෝ එක නවත්තනවා අපේ Telegram group එකට join වෙන්න අනිවාර්යෙන්ම channel එක subscribe කරලා එකතු වෙන්න ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එක තවත් යාළුවන්ට share කරන්න like කරන්න වීඩියෝ එකට ඔයාලගේ අදහස් ප්‍රශ්න සේරම දේවල් comment section එකෙන් comment එකක් දාගෙන යන්න මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම ජයෙන් ජය